අපි කතා කරන්න යන්නේ TH වලින් නිර්මාණය වන ශබ්ද මොනවාද කියලා. මේකට අපිට අකුරු දෙකක් ඕනි වෙනවා. ඒ තමයි T අකුරයි H අකුරයි. T අකුරේ ශබ්දය ඔයාලා දන්නවද මොකද්ද? T අකුරේ ශබ්දය තමයි ට් ශබ්දය. එතකොට H අකුරේ ශබ්දය තමයි හ ශබ්දය. T අකුරේ ශබ්දය ට් ශබ්දය. H අකුරේ ශබ්දය හ ශබ්දය. මේ අකුරු දෙකම ඒ කියන්නේ T අකුරයි H අකුරයි දෙකම එකතු වෙලා sounds දෙකක් හදනවා. ඒ sounds දෙක තමයි පළවෙනි එක sound එක. මේක TH වල soft sound එක කියලා අපි කියනවා. TH වල soft sound එක තමයි sound එක. TH වලින් හැදෙන දෙවෙනි sound එක තමයි sound එක. මේකට අපි කියනවා hard sound. TH වල hard sound. දැන් අපි දන්නවා TH වලට sounds දෙකක් තියෙනවා කියලා. පළවෙනි sound එක තමයි sound එක. TH වලින් එන දෙවෙනි sound එක තමයි sound එක. අපි පහුගිය වීඩියෝ එකෙන් sound එක හැදෙන හැටි, ඒකින් හැදෙන වචනය ගැන කතා කරා. අද අපි කතා කරන්නේ ශබ්දය ගැන. TH වල hard sound එක ඔයාලා දැන් දන්නවා. TH වල hard sound එක මේක තියෙන්නේ හල් ස්වරූපයෙන්. අපි මේකෙන් වචන හදන්න නම් මේකට vowels අකුරු එකතු කරන්න ඕනේ. ඉංග්‍රීසි වල vowels 5ක් තියෙනවා. ඒ තමයි A, E, I, O, U. අපි දැන් බලමු A අකුර එකතු කරාම හැදෙන sound එක මොකක්ද කියලා. TH වල sound එක letter A එකේ short vowel sound එක තමයි ඈ. මේ දෙක එකතු වුණාම හැදෙන sound එක තමයි දෑ. දෑ. දෙවෙනි vowel අකුර තමයි E. E අකුරේ short vowel sound එක තමයි A. ඒ එකතු වෙලා හැදෙන sound එක තමයි දේ. තුන්වෙනි vowel අකුර I. I වල short vowel sound එක තමයි E. මේ අකුරු දෙකම මේ sounds දෙකම එකතු වෙලා හැදෙන sound එක තමයි ඊළඟ vowel අකුර තමයි O vowel එක. මේකේ short vowel sound එක තමයි O. TH වල hard sound එක O වල short vowel sound එක O. මේ sounds දෙකම එකතු වෙලා හැදෙන sound එක තමයි දෝ. අන්තිම vowel අකුර U. U වල short vowel sound එක තමයි A. TH වල sound එක letter U එකේ short vowel sound එක තමයි A. දා. දැන් අපි බලමු මේවයින් වචන නිර්මාණය වෙන්නේ කොහොමද කියලා. ඔන්න බලන්නකෝ. පළවෙනි එක ඈ ඈ දෑ that. දෙවැනි වචනේ බලන්න. A,
Th they them. මේ වචනේ බලන්න ඔයාලට කියවන්න පුළුවන්ද කියලා. Th this. ඊළඟ වචනේ මොකක්ද කියලා? Th those මෙතන letter E එක silent වෙනවා. ඒ කියන්නේ එයා කතා කරන්නේ නැහැ. those. අපි තව වචනයක් අරගෙන බලමු. Th das. ද සවුන්ඩ් එකෙන් වචන හදන හැටි එච්චර අමාරු නෑ නේද? අපි තවත් වචන ටිකක් හදලා බලමුද? mother. Father. Feather. Weather. Together. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා.